මේ අවස්ථාවේදී මම ඉතාමත්ම ඕනෑකමින් ඉල්ලනවා රජයෙන් මේ පාස්කු ප්‍රහාරය පිළිබඳව අධ්‍යයනය කරන්නට පත් කරපු කොමිෂන් සභාවේ වාර්තාව ක්‍රියාවට නංවන්න කියලා. දැන් අපිට සමහර වෙලාවට ලැජ්ජත් හිතෙනවා. මොකද අපේ හිටපු ජනාධිපතිතුමා ඡන්දෙ ඉල්ලනවායි කියලා කතාවක් යනවා. මම අහන්න කැමති ඇඳුම් ඇඳගෙනද මේ කතාව කියන්නේ කියලා. මේ මිනිස්සුන්ගේ මරණ ගැන දැන දැනත් තමන්ගේ නායිතුකම් අමතක කරලා දාලා පිටරටට ගිය ජනාධිපතිතුමා කොහොමද ඡන්දෙ ඉල්ලන්නේ ආයතනයක්? කොහොමද පක්ෂක නායකයෙක් වෙන්නේ? ඒ නිසා මම රජයෙන් ඉල්ලා සිටිනවා කොමිෂන් සභා වාර්තාවේ එතුමා වරදකරුවෙක් හැටියට හඳුන්වලා තියෙනවා. එහෙමනම් එතුමාට විරුද්ධව ගන්න ඕනේ ක්‍රියාමාර්ගය නීතිමය වශයෙන් ගන්නට තවත් පරක්කු කරන්න අවශ්‍ය නැහැ. ඒ කටයුත්ත කරයි කියලා අපි බලාපොරොත්තු වෙනවා. දෙවෙනුව පොලිසියේ උසස්ම නිලධාරියෙක් අද සීනියර් DIG කෙනෙක්ගේ පෝස්ට් එකේ ඉන්නවා කන්ද උඩ රට. මේ පිළිබඳව දැනගෙන මුකුත් කරේ නැහැ කියන චෝදනාව එයා ගැන තියෙනවා. මේ කාරණාවල් තව කොමිටිපත් කර කර හොය හොය ඉන්න කාරණාවල් නෙමෙයි. වාර්තාවේ පැහැදිලිවම තියෙනවා. නම් කරලා තියෙනවා. එහෙමනම් ඒක ක්‍රියාත්මක කරන්න. මේ මිනිසුන්ගේ ලේ මස් පල්ලිවල බිත්තිවල වහලේ එල්ලීලා තිබුණා. මේ වගේ විනාශයක් කරපු මේ විනාශය වළක්වන්නට තමන්ගේ යුතුකම ඉෂ්ට නොකරපු ඒ නායකයන් ඒ වගකිව යුත්තන් පාස්කු ප්‍රහාරයේ වාර්තාව පැහැදිලිවම නම් කරලා තියෙනවා. තවත් බලාගෙන ඉන්නේ මොනවටද මාස ගණන් අවුරුදු